බලපෑම් තර්ජන හමුවේ වැඩබද්ද ඉවත් නොකරන බව නියෝජ්‍ය අමාත්‍ය අජිත් පිපෙරේරා මහතා අවධාරණය කරනවා. මේ අතර වැඩබද්දට විරෝධය පළ කරමින් සහ සහය පළ කරමින් ආදාත නගර කිහිපයකදී උද්ඝෝෂණ පැවැත්වුණා. වැඩබද්දට සහය පළ කරමින් එහි අවශ්‍යතාව පිළිබඳ ජනතාව දැනුවත් කිරීමේ වැඩසටහන් දෙකක් අද පැවැත්ුණේ ගාල්ල හබරාදුව සහ අහංගම නගරවලදී. මේ අතර ඉහළදැමූ වැඩබද්දට විරෝධය පළ කරමින් අද පස්වරුවේ මෙම විරෝධතාව පැවැත්ුණේ මීගමුවේදී. ජනතා විමුක්ති පෙරමුණේ පළාත් සභා මන්ත්‍රීවරුන් ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. මේ වැඩබද්ද මේ රටේ හැම ජන කොටසකම දරා ගන්න බැරි තරමට පීඩාවක් බවට පත් වෙලා තිබෙනවා. මුත්‍රා පරීක්ෂණ ඉදලා ලේ පරීක්ෂණ ඉදලා හැම දෙයකම මිල වැඩි වෙලා තිබෙනවා. මේකේ ප්‍රධානම බලපෑම ඉල්ලලා තිබෙන මේ රටේ සාතිශය බහුතරයක් වෙච්ච සාමාන්‍ය ජනතාවට. දැනට ක්‍රියාත්මක වැඩබද්ද සහ ඊට එරෙහිව පැවැත්වෙන උද්ඝෝෂණ සම්බන්ධයෙන් නියෝජ්‍ය අමාත්‍ය අජිත් පී පෙරේරා මහතා පළකලේ මෙවන් අදහසක්. වැඩබදු සංකල්පය ලෝකෙම පිළිගත් සංකල්පයක්. ජනතාවට වැඩබද්ද පිළිබඳ අවබෝධයක් නැති නිසා අද අර්බුදයක් ඇති වෙලා තියෙනවා. ඒ වගේම මෙතෙක් බදු නොගියපු අය කලබල වෙලා තියෙනවා අපිටත් බදු ගෙවන්න වෙයි කියලා. ඉතින් ආණ්ඩුවක් විදිහට ජනතාවට අවශ්‍ය පහසුකම් දෙන්න ඒ බදු අය කරගන්න එක අපේ වගකීම. වැට් නිසා වෙළඳ ව්‍යාපාරිකයාට පරිභෝගිකයට ඇති වෙන ප්‍රශ්න විසඳලා දෙන්න අපි කැප වෙලා ඉන්නවා. අපි වැඩබදු අය කරනවා, අපහසුකම් අයින් කරනවා. වර්ජන කළා කියලා, කඩවැව්වා කියලා වැට් අයින් වෙන්නේ නැහැ. මේ අතර අද කඩුවෙලිදී පැවති උත්සවයකින් අනතුරුව අමාත්‍ය සුසිල් ප්‍රේම්ජයත් මහතා සඳහන් කළේ ජනාධිපතිවරයා ප්‍රකාශ කළ පරිදි වැට් සම්බන්ධයෙන් තීරණයක් ගන්නා බවයි. අතිගරු ජනාධිපතිතුමා ඉතා පැහැදිලිව සඳහන් කළා තිනවා. ඒ වගේම ඊයේ කණ්ඩායම් රැස්වීමේදී අද අමාත්‍ය මණ්ඩලයේදී විශේෂයෙන්ම පාරිභෝගික ද්‍රව්‍ය මිල ඉහළ ගිහිල්ලා තිනනවා. ඒ පිළිබඳව වහාම සොයා බලා ඒක කටයුතු කිරීම සඳහා අවශ්‍ය පියවර ගැනීම සඳහා කටයුතු කරගෙන යනවා. ඊයේ එවැනි ව්‍යාපාරිකින්ගේ හමුවීමක් පැවැත්වුවා. ඔවුන්ගේ අදහස් ලබා ගත්තා. ඒ අනුව ඊළඟ දින කීපය ඇතුළත ආර්ථික විශේෂඥයින් ඒ වගේම මුදල් අමාත්‍යංශ නිලධාරීන් අදාළ වෙන සියලු රාජ්‍ය ආයතන සමග සාකච්ඡා කළා. වැට් පිළිබඳව අතිගරු ජනාධිපතිතුමා මුලින්ම කරපු ප්‍රකාශය අනුව කටයුතු කරන්න වැඩ පිළිවෙල සකස් කරගෙන යනවා. පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශය පන්නිපිටිය දෙපානම් ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී අනනුතකා පලාගේ මෝටර් රථයකට වෙඩි තබා තිබෙනවා. පලාගේ මෝටර් රථය හා සැකකරුව නතරම් කොට ගැනීමට මෙතෙක් හැකි වී නැහැ. අද පෙරවරු 9ට පමණ අදාළ වෙඩිතැබීම සිදු වී ඇත්තේ පන්නිපිටිය අමගසතර මන්සන්ධිය ආසන්නයේදී. මද්‍රව්‍ය ප්‍රවාහනය කරන බවට පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයට ලැබුණු තොරතුරකට අනුව අදාළ වැටලීම සිදු කර තිබුණා. එහිදී සැක සහිත මෝටර් රථය පන්නිපිටියේ සිට ප්‍රධාන මාර්ගයේ ඔස්සේ බුරල්ල දෙසට ධාවනී වී තිබුණා. පොලිස් මාධ්‍යංශය සඳහන් කළේ එම අවස්ථාවේදී අදාළ මෝටර් රථය නැවැත්වීමට පොලිස් නිලධාරීන් සංඥා කළද ඒ නොනවත්වා ධාවනය කිරීම හේතුවෙන් වෙඩි තබා ඇති බවයි. KQ35-10 දරන අදාළ මෝටර් රථය වෙඩි ප්‍රහාරය නොතකා පලා ගොස් තිබෙනවා. වෙඩි කීයක් වගේ ඇහුණා? දෙකක් වගේ. මට එක පාට ඇහුනේ අර ත්‍රිවිල් එකේ ටයර් එක පුපුරන්නේ. ඒ වගේ සද්දයක් තමයි අපිට ඇහුනේ. දෙසරයක් කර පුපුරනවා වගේ වුණා. පුපුරවන්නේ නැහැ ජීවනේ. මෙතන ඉඳලා කාරේ ගියේ නෑනේ. කොහොම කාරේ ඉස්සරහට ගියා. මම එතන ගෑරේජ් එකේ හිටියේ. වෙඩි තියපු එකේනා ඇවිල්ලා පළවෙනි පාර මෙහෙම ගල වෙඩි තිබ්බා. දෙවෙනි පාර දෙම අත් දෙකම වෙඩි තිබ්බා. හෙරොයින් ග්‍රෑම් 100ක් සන්තකයේ තබා ගැනීම හේතුවෙන් අතරංගොඩගෙන සිටි කිරුළපන ප්‍රදේශයේ පදිංචිකරුවෙකු මෙම සිද්ධිය වන අවස්ථාවේදී පොලිස් මද්‍රව්‍ය කාර්යාංශ නිලධාරීන් බාරේ සිට තිබෙනවා. මෙතර හම්බන්තොට කටුවර ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී හම්බන්තොට වනජීවී කාර්යාලයේ අඩවි සහකාර නිලධාරීවරයෙකු දඩයක්කරුවෙකු සමග පුරබැදීමේදී සිය ගිනිඅවි ක්‍රියාත්මක වී වෙඩිවැදීමෙන් ජීවිතක්ෂයට පත් වුණා. ජලයට වස මිශ්‍ර කර දඩමස් සඳහා වනසතුන් ඝාතනය කිරීමක් සම්බන්ධයෙන් අද අලියම ලැබුණු තොරතුරකට අනුව නිලධාරීන් 5 දෙනෙකු අදාළ වැටලීම සඳහා පිටත්ව ගොස් තිබුණා. එහිදී වතුර බලක් ආසන්නේ ජීවිතක්ෂයට පත් වූ මුවෙකු ඔවුන්ගේ නිරීක්ෂණයට ලක් වී ඇති අතර දඩයක්කරුවා පැමිණෙනතුරු ඔවුන් රැකවල්ලා සිට තිබෙනවා. පෙරවරු 6ට පමණ දඩයක් කරුවෙක් එම ස්ථානයට පැමිණ ඇති අතර පොරබැදීම සිදුව ඇත්තේ ඔහු අතරංගුට ගැනීමට යාමේදී. පොලිසිය සඳහන් කළේ වෙඩිපැදීමෙන් තුවාල ලැබූ අඩවි සහකාර නිලධාරියා හම්බන්තොට මාරෝහල්ට ඇතුළත් කරන විටත් ජීවිතක්ෂයට පත්ව සිටි බවයි. කතරගම උත්සව සමයත් එක්ක එන සංචාරකවන්ට මස්සපයන් මේ වස දාල සතු මරලා ඒ සතුන මස් දෙන්නේ. මේ වගේ සිද්ධියක් අල්ලන්නේ ඊට තමයි අපේ නිලධාරි නැති වුණේ. ගලෑ විශාල වශයෙන් සිද්ධ කරපු නිසා සතු අවතැන් වෙලා තියෙනවා හම්බන්තොට. කෙසේ වෙතත් අදාළ දඩයක් කරුවා අතරංගුට ගැනීමට වනජීවි නිලධාරියන්ට හැකිබුණා. සකකරු අද පස්සරුවේ හම්බන්තොට මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් පසු හම්බන්තොට ප්‍රධාන මහේස්ත්‍රාත් මංජුල කරුණාරත්න මහතා නියෝග කළේ මේ මස 20 වෙනිදා දක්වා ඔහු රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසයි. ජීවිතක්ෂයටපත් වූ HG ජගත් සෙනවිරත්නම් අඩවි සහකාර නිලධාරීවරයා බලස්මුල්ල බූවැල්ලගොඩ ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. දෙදරුපියෙක් වන ඔහු 43 වරද වියේ පසු වුණා. බොදුබල සේනා සංවිධානය ආසාත් සාලි මහතාට එරෙහිව ආද පොලිස් මූලස්ථානයට පැමිණි ලක් කළා. ඒ ඔහු කළ බව කියන මරණ තර්ජනයක් සම්බන්ධයෙන්.
අපිට ආනි කරන්න ඕන දෙයක් කියපු දෙන් අපි ඒව ආගෙන ඉන්නම් අපේ නබිතුමාගේ නම ප්‍රකාශ කෙරුවොත් ඕනෑම පුද්ගලයෙක් එක මරාගෙන මැරෙන්නත් අපි සූදානම් නබිතුමා කියලා කියන්නේ ඒ වචනයවත් ඥානසාරට කටින් කියන්න බෑ ඔබ වහන්සේට ගරු කිරීමක් වශයෙන් අපි කියන්නේ අන්තිම වතාවට මින් ඉදිරියට ඔබතුමාගේ මේ වගේ ප්‍රකාශ අපිට ආන්න ඕනේ නෑ බොදුබල සේනා සංවිධානයේ මහලේ කම්පූජ්‍ය ගලකොඩත්තේ ඥානසාර හිමියන් මරාගෙන මැරෙන බවට අසත් සාලි මහතා සිදු කළ ප්‍රකාශය සම්බන්ධයෙන් පැමිණිලි කිරීම සඳහා බොදුබල සේනා සංවිධානයේ නියෝජිතින් පොලිස් මූලස්ථානයේ වෙත පැමිණී අද පෙරවරු වෙයි අසත් සාලි කියන පුද්ගලයා ජනාධිපතිවරයාගේ නමත් භාවිතා කරමින් බෞද්ධ භික්ෂුන් වහන්සේ නමක් මරාගෙන මැරණවේ කියන ප්‍රකාශය කරා මේ ප්‍රකාශය තරහා අසත් සාලි කියන පුද්ගලයා ත්‍රස්තවාදී සංවිධානයක සමාජිකයෙක්ද කියන සැකේ අපතුල තිබෙනවා මරණීය තර්ජනය මේ කරලා තියෙන්නේ ඒක නිසා වේ ඔව අවහම අත්තරංගුඩ ගන්න පොලිස්පත්තුමා නීතිය ක්‍රියාත්මක කරයි කියලා ඔබ වහන්සේලාට විශ්වාසයක් තියෙනවා අපිට ඇත්තම කියනවා නම් සාධාරණ සැකයක් තියෙනවා නීතිය ක්‍රියාත්මක නොකරයි කියලා අපි මීට කලින් පොලිස් මූලස්ථානට ඇවිල්ලා පැමිණිලි රාශියක් කරා ඒ එකඳු පැමිණිල්ලක් විභාග කරේ නැ ඥානසාර හාමුදුරන්ට යම් හීරීමක් හරි සිද්ධ වුණොත් මුස්ලිම් කවුන්සලයේ සහ අසත්සාරි කියන බුද්ධලයා වගකීම යුතුයි යම්කිසි කෙනෙක් තව කෙනෙක් මරාගෙන මැරෙන්න සූදානම් කියන ප්‍රකාශය කිරීමම සාපරාදී ක්‍රියාවක් ඒ නිසා අපි පොලිසියෙන් පැහැදිලි විල්ලන්නේ ඔහු අත්අඩංගුවට ගන්න කියලා ජනාධිපතිතුමා සංවිධානය ගැන කතා කරනවා අපිත් කතා කරනවා සංවිධානය ගැන ඒක නෙමෙයි මෙතන තියෙන ප්‍රශ්නේ ජනාධිපති ප්‍රදේශකයෙක්යි කියා ගන්නා පුජ්‍යලයෙක් මිනිමරුම් තර්ජනය කරන්න තරමට මේ ආපාලන ආණ්ඩුව අද බිඳ වැටිලා රංගන ශිල්පී උපාලි කීර්තිසේන මහතා අතුරුදන්ව මාස 5ක් ඉක්ම ගොස් ඇතත් ඔහු පිළිබඳ සවීමට ආණ්ඩුව මැලිකමක් දක්වන බව ප්‍රවීණ කලා ශිල්පී ජයලා රෝහණ මහතා පවසනවා කලාකරුවන් පිරිසක් අද කැඳවා තිබූ ප්‍රවෘත්ති සාකච්ඡාවකදී මේ අදහස් පළ කෙරුණා වේදිකා නාට්‍ය ටෙලි නාට්‍ය මෙන්ම චිත්‍රපට කිහිපයකටද රංගනයෙන් දායක වී ඇති උපාලි කීර්තිසේන මහතා අතුරුදන්ව සිටින්නේ පසුගිය පෙබරවාරි මාසයේ සිටයි ඔව් අද වෙනකොට නැති වෙලා මාස 5ක් මා දන්න උපාලි ඔය කිසිම මේ දේශපාලන පක්ෂ වලට කඩේ ගියේ කෙනෙ නෙමෙයි එහෙම කෙනෙක් ඉඳද ඒ ගැන හොයන්නේ නැත්තේ අපිට මොනවා හරි විපතක් වුණාම බලන්න කරන තමයි රජයක් කියලා එකක් තියෙන්නේ ඒකේ දිනන පොලිස් දෙපාර්තමේන්තුව කියලා දෙපාර්තමේන්තුවකුත් ඒ වයින් ඉතා වේගින් හොයන කාරණා තියෙනවා අඩුවෙන් හොයන කාරණා තියෙනවා තුර උපාලිට මේ මේ ඉරණම අත් වෙලා තියෙන්නේ මාස 5ක් පුළුවන් පිටට පලයන් මේ මිනිස්සෙක් නැතිවලා දැන් මාස 5ක් තිස්සේ අපිට බැරි වුණාද මේ මිනිස්සෙ හොයාගන්න ඉතින් එහෙමනම් අපි කොහෙද ඉන්නේ අද පස්වරුවේ නවසඳ දැකීමෙන් අනතුරුව හෙට රම්සාන් උත්සවයේ සමරන බව කොළඹ මුස්ලිම් මහපල්ලිය ප්‍රකාශ කළා. ඒ අනුව මසක්පුර උපවාසයේ නිරත වූ ඉස්ලාම් බැතිමතුන් හෙට රම්සාන් සැමරීමට සූදානම් වෙනවා. දැන් තව දේශපුවත් කිහිපයක් සමගින් රටවටා හිරු. බෞද්ධ දර්ශනයේ ආභාෂය ලැබෙන නව ශ්‍රී ලාංකේය ජාතියක් ගොඩනැගීමට අවශ්‍ය පදනම ගොඩනගා ගනිමින් යහපත් රාජ්‍යකරණයක් මත ගොඩනැගුණු ශ්‍රී ලංකාවක් බිහි කිරීම උදෙසා ආරම්භ කෙරෙන ජාතික බෞද්ධ බුද්ධි මණ්ඩලයේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් අද පස්වරුවේ ජනාධිපති ලේකම් කාර්යාලයේදී රැස් වුණා. සීඑස්ඒ නාලිකාව සම්බන්ධයෙන් ක්‍රියාත්මක විමර්ශන සහ පෞද්ගලික වත්කම් සම්බන්ධයෙන් ප්‍රකාශයක් ලබා ගැනීම සඳහා හිටපු ජනාධිපති පොත යෝෂිත රාජපක්ෂ අද පෙරවරු වී 15 වරටත් පොලිස් මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසය වෙත පැමිණියා. ජාපනය වැල්වැටිතුරේ උඩුපිටි ප්‍රදේශයේ පාලු ලිඳක තිබී ආයුධ තොගයක් පොලිසිය විසින් සොයාගෙන තිබෙනවා. අත්බෝම්බ 69ක් මිලිමීටර 60 මෝටාර් බෝම්බ 11ක් මිලිමීටර 60 මෝටාර් පැරාවුන්ඩු 25ක් ඇතුළු ආයුධ තොගයක් මෙලෙස සොයාගෙන ඇති අතර පොලිසිය පවසුවේ යුද සමයේ LTTE විසින් මේවා වළදමන්නට ඇතැයි සැක කරන බවයි. පසුගිය මාස 23 වනදා සිට රක්ෂිත බන්ධනාගාරගත කර සිටි අවන්ගාඩ් නෞකාවේ යුක්‍රේන ජාතික කප්තාන්වරයා අද ගාල ප්‍රධාන මහේස්ත්‍රාත් නිලුපුලි ලංකාපුර මෙනවිය හමුවට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ලබන 18 වනදා දක්වා යළි රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසට නියෝග කෙරුණා.
වෙබ් මාධ්‍යවේදී ෆ්‍රෙඩි ගමගේ මහතාට පහර දීමේ සිද්ධියට අදාළ නඩුව අද මීගමුව මහේස්ත්‍රාත් අධිකරණයේදී කැඳවුම් ලැබුව අතර මීගමුව පොලිසිය සිද්ධියට අදාළ විමර්ශන බරපතල ලෙස ප්‍රමාද කර ඇති බවත් ඒ හේතුවෙන් එම විමර්ශන නියෝජ්‍ය පොලිස් ප්‍රතිවිරෝධ යටතේ සිදු කරන ලෙසටත් මීගමුව ප්‍රධාන මහේස්ත්‍රාත් රෝචිර වැලිවත මහතා නියෝග කළා. නඩු විභාගයේ ජූලි 12 වනදා යලි කැඳවීමට නියමිතයි. ඝාතන චෝදනාවක් සම්බන්ධයෙන් පසුගිය 3 වනදා මීටියාකුඩ පොලිසිය විසින් අත්අඩංගුවටගත් සැකකරුවෙකුගෙන් ලද තොරතුරක් මත අද ඝාතන චෝදනා එල්ල වූ තවත් සැකකරුවෙකු සමග ගිනි අවියක් සහ යතුරු පෙදියක් දිස්වාගෙන තිබෙනවා. සෞදි අරාබියේ පූජනීය නගර දුනක් ඉලක්ක කර එල්ල වූ මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාර හෙළා දැකීම සඳහා ලෝපුරා ඉස්ලාම් රටවල් සියල්ල එක්ව සිටිනවා. රමසාන් උපවාසය අවසන් කර සවස යාඥා මෙහි සඳහා සූදානම් වන පිරිසක් ඉලක්ක කර ඉස්ලාම් බැතිමතුන්ගේ ශුද්ධ වූ නගරයක් වන මෙදිනා නගරයේ ආගමික සිද්ධස්ථානයක් අසල ඊයේ සිදු වූ ප්‍රහාරයෙන් ආරක්ෂක නිලධාරීන් 4 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව තවත් 5 දෙනෙකු තුවාල ලැබුවා. මෙදිනා නගරයේ සැලකෙන්නේ මක්කමට පසු සෞදි අරාබියේ ඇති දෙවන ශුද්ධ වූ නගරය ලෙසයි. එම ප්‍රහාරයට පෙර ජෙඩා සහ කටීෆ් නගරවලටද මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාර දෙකක් එල්ල වුණා. ප්‍රහාරවල වගකීම මෙත කිසිවෙකුත් බහරගෙන නොමැති වුවද IS සංවිධානය ඊට සම්බන්ධ බවට චෝදනා කරන සෞදි බලධාරීන් පවසන්නේ මෙය ඉස්ලාම් ආගමට එල්ල කළ ප්‍රහාරයක් බවයි. නාසා ආයතනය අභ්‍යවකාශගත කළ ජූනෝ යානය වසර 5කට පසුව බ්‍රහස්පති ග්‍රහයාගේ කක්ෂයට ඇතුළු වීමට සමත් වුණා. බ්‍රහස්පති ග්‍රහයාගේ ජලය සහ එහි අවකාශයේ ඇති ගෑස් සංයුතිය පිළිබඳව පරීක්ෂණ පැවැත්වීම මෙහි අරමුණයි. ඇමරිකාවේ නිදහස් දිනය වෙනුවෙන් ජූලි 4 වෙනිදා දවල මන්දිරයේ පැවති උත්සවයේදී ඇමරිකානු ජනාධිපති බැරක් ඔබාමා එදිනටම 18 වන උපන්දිනයේදී තිබූ සිය දිනිය වන මාලියා වෙනුවෙන් සුබ පැතුම් එක්කලේ මෙලෙසයි. Happy birthday to you. Lowata Hero. Then Kridapwat. වැරදි තහනම් උත්තේජක පරීක්ෂණ වර්තාවක් පදනම් කරගෙන පැන වූ තරඟ තහනම නිසා ශ්‍රී ලංකා ප්‍රතිකරු කොසල් ජනිත සිදු වූ අලහබේ වෙනුවෙන් ඇමරිකානු ඩොලර් ලක්ෂ 5ක වන්දියක් ගෙවීමට ජගත් ක්‍රිකට් කවුන්සලයේ එකඟ වී තිබෙනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ඉහළ නිලධාරිය කිරු ස්පෝර්ට්ස් කෝණ වෙත සඳහන් කළේ පසුගිය දාස් කොට්ටන්තයේ පැවති ජගත් ක්‍රිකට් කවුන්සල විධායක කමිටු රැස්වීමේදී මෙම තීරණය ගෙන ඇති බවයි. මෙයන ජගත් ක්‍රිකට් කවුන්සලයේ කුසලට ලබා දීමට නියමිත වන්දිය වටිනාකම රුපියල් කෝටි 7ක්ම වනවා. ඉන් කුසල්ගේ තහනම ඉවත් කර ගැනීම සඳහා ක්‍රිකට් ආයතනයට බය වූ නීතිඥ ගාස්තු හැර ඉතිරි මුදල ඔහුට හිමි වන බවයි වාර්තා වන්නේ. අපි දැන් සූදානම් පංශපාවදි සවාරියේ තොරතුරු වෙත ගෙන එන්නට. ලොව ප්‍රධානතම පාපැදි ඉසව්වක් වන ප්‍රංශපාපැදි සභාරිය තුනනා දිරියේ පැවැත්වුණා. මහා බ්‍රිතාන්‍යයේ මාක් කැවෙන්ඩිෂ් කිලෝමීටර 223.5 දුරකින් යුත් වූ මෙය දිර ජයගත්තී ඉතා තීනු තරඟයකින් අනතුරුවයි. අදිර අවසන් කරන්නට ඔහු පැය 5 මිනිත්තු 59 තත්පර 54ක කාලයක් ගත කළා. ඒ දෙවන ස්ථානයේ දිනාගත්තේ ජර්මනියේ අන්ද්‍රි ග්‍රීපල්. ප්‍රංශයේ බ්‍රයන් කොක්වාඩ් තුනනා ලෙස අදිර අවසන් කළා. ප්‍රංශපාපදි සවාරයේ අදිර තුනක් අවසන් වන විට ශූරතල ලකුණු සටහනේ පිරිමුණගෙන සිටින්නේ ස්ලොවැකියාවේ පීටර් සගාන්. ශ්‍රී ලංකාව සහ එංගලන්තය අතර පන්දාර 20 ක්‍රිකට් තරගය අද පැවැත්වෙනවා. එංගලන්ත තරඟ සංචාරයේ ජයග්‍රහණයක් වාර්තා කිරීමට ශ්‍රී ලංකා කණ්ඩායමට ඇති අවසන් අවස්ථාව වන මෙම තරගය මෙරට වේලාවෙන් අද රාත්‍රී 11ට ආරම්භ වීමට නියමිතයි. මේ සූදානම හිරු රාත්‍රී 9:30